මේ වන විට ඔබ රැඳී සිටින්නේ හෙම්මාතගම නගරයේ ගෝනාවල ගම් ප්‍රදේශයේ. එම ප්‍රදේශයෙන් ගම්වාසීන් විසින් සොයාගෙන තිබෙන දකුණු ආසියාවේ භයානකම මිනී කන කිරුළාව සොයාගෙන ඇති බැවින් එම ගම්වාසීන් විසින් මහජන ප්‍රදර්ශනය සඳහා එම කිරුළාව යොමු කර ඇත. මම රාජ් ටීවී සමගින් මියන්ත කල්හාර. ළමයි ඔය කට්ටිය මොනවද කරන්නේ? අපි උදේ ඉඳලා මෙතන බලන්නකෝ මේ අපිට වැඩ තියෙනවා. මොන මංගල්‍යයක්ද මේක අප්පා? අපිට යන්න තියෙනවා. අර මළ ගෙයක් තියෙනවා. ඒකට අවදන් කටයුතු යන්න තියෙනවා. අපිට එන්න කියනවා. අපිත් ඇවිල්ලා උදේ 6 යන්න ඕනේ. මෙතන මොනවා කරනවද දන්නේ නැහැ. අපි යනවා නම් ඔයාලා කෑ ගහන්න එපා, හැමෝටම කිරුළා පෙන්නනවා. පොලින් පනින්න එපා කවුරු. මල්ලි මොකද කරන්නේ? දැන් අපි උගාක් වෙලා ඇවිල්ලා මේ බලන්න බබාලා වඩාගෙන පොලිමේ අම්මලා උදේ ඉඳලා ඒ අයට කලන්තය හැදෙන්නත් පුළුවන්. මේ කට්ටිය එක්ක ඉස්සරහට ගන්න. ඒ කට්ටිය ඉස්සරහට ගන්න. බලන්නකෝ ඒ කට්ටිය අවුවේ මේ කට්ටිය එහෙවනේ. ඉස්සරහට ගන්න. මොකද කරන්නේ? අපි මේ තවත් මේ පොලිමේ ඉන්නද? ඕගොල්ලන්ගේ වැඩේ ඉවර කරනවද? අපි ගෙවල් වලට යන්නද? අපිට එන්න කිව්වේ කීයටද බලන්නකෝ. ආ බබාලා වඩාගෙන ඉන්න කට්ටිය එතකොට. එහෙම කොහොමද අලි බබාලා වඩා ගන්න බෑ කෑ ගහ. ඒ අලි බබාලා වඩා ගන්නේ කොහොමද එහෙම? එන්න එන්න ඇතුළට. අලි බබා වගේ යන්න. A few moments later. ඔව් වඩාගෙන එන්නේ වඩාගෙන එන්නේ. බොන කොල්ලෝ 1000ක් මැද්දේ වඩාගෙන යන කොල්ලෝ තමයි සුපිරිම. මොනවාද ඔය තමුසලා කරන්නේ? බලනවා කිඹුලා පෙන්නනවා කියලා මෙතන කිඹුල් බනිස් එකක් නේ තියෙන්නේ. එහෙම තමයි මාමා, ඉතින් කියනකොට එහෙමයි කරනකොට මෙහෙමයි. කිඹුලා බැලුවා නම් යනවා ඔය යන්න. Emotional damage.